Hallelujah. Hallelujah. Tamadi. Hallelujah. Madana Mike Dino Gilita in any. Hallelujah. Amen. Api Devian Vahansa Deaksha Karala me Kali Barakarmu. Maknisadiat Apage Siala. Siala Siala Devian Vahansa. Apun Vahansa Vai Namaskara Karani. In the Namaskara Karanat. Sudadnan and Vahanse Natu Apitabe. Ikape Shakti in Vinetta, Ape Hakiave. Ape Hindapi, Sealu Karnavan, Unvahansege, Pamulatila, Abiyak Shakar, Wapisilu, then exit them. Hallelujah, Swamini. Bavahanse, Sealu Gaurave, Mahime, Pushansa Apideno Pianani. Maknisade, the Bavahanse, Sarva Baladargi Devi and Vahanse. Pianani Bavanse, Vishwat Eati Sialat, Mama Palane Karanau Devi and Bahanse. Pianani then Api Bavansege Abimuke. Pianani Bavansege Daruan Lesseter. Bavanseva Namaskar Karna Pinis Apisiludina, Ekpositino Pianani. Swamini then Apiva Ekasita Kutter, Ek Athmakutter. Pianani Bavansapu Tabu Manava. Swamini Apage Karanavan Sial Levatadala. Swamini Apage Tienau Magekian now Karnava. Pianani Prashnia Kweva, Swamini Asamagi Kamak Veva, Esial Lemang, Ivatadala Pianani, Mangabovahanse Vetateno. Pianani then Api Aduvena Pinisat, Abovahansa Petula Vadivana Pinisat, Kriakalamano Pianani, Sudadmian and Bahansa, Abovahansa make Gruwe Barakarno Pianani, Swamini sitting now Siludena Barakarno, Pianani, Bovahanse, Eatme, Evile Womanava, Bovahansa the Prashansa Kirime Atmea, Swamini Bovahansa. Varnana Kirime Atmea. Once again, Alankare duck in a penis. Eatmi cast Vurta Karandakilome Akshakarno Pianani. Abagay Hunter. Bavanse Isavena Vita Pianani. Bavanse Prashansa Maddi. Bavanse Vadavase Karanau Devi and Banse. Piana Begay Prashansa Maddi. Bavanse Vadu Manava. Bavanse Singhasana Rudu Manava. Pianani then. Bavanse the Siale Gaurave Mahime Apidene. Abagay Swami Vuda. Apake ikama galavum karuanandu nasreti, Yesus vansegema shuddavu anargo, balavantun amen. Amen. Ubudamama, podi katawakianna, namaskare patangana de pratamen. Samarakaya ahalatati. Ika putkale heen in darshane akdakino. E darshane singhek meage passing elevagineno. Idi meata. Samson wage dairyak nathi inda meya mokada karanne puluwan shakti yodala eya duwana ehema duwana kota dan singha passen enawa meya duwana meya dakino issarahen Jesus wahanse hitagena innawa meya taggala duwala duwala gihila Jesus wahansege pitipasse hangena etukore Jesus wahanse ahanawa mona hari wada prashnayak da kiyala iting meyata පොඩ්ඩක් ලැජ්ජයි කියන්න මං අර සිංහයාට බයේ තම අදුවගෙන ආවේ කියලා මෙයා මොනවද කියන්නේ මුකුත් කියන්නේ නැතුව ඉන්නවා ඊපස්සේ ජේසුස් වහන්සේ කියනවා එන්න මගේ දරුවෝ ඇවිල්ලා මගේ එහා පැත්තෙන් ඔයා හිටගන්න හිටගෙන බලන්න හොඳට සිංහයා දිහා කියලා එතකොට මෙයා බලනකොට මෙයාට පුදුමයට වගේ සිංහයාගේ දත් නැහැ එතකොට ජේසුස් වහන්සේ කියනවා මගේ පුතේ ඔබ දන්නවද මම කුරුස්ස ගසේදී ඒ සිංහයාගේ දත් ටික ඔක්කොම හලලා ඉවරයි. ඒක තමයි පේත්‍රස් පොතේ කියන්නේ යක්ෂයා ගොරවන සිංහෙක් වගේ ඇවිදිනව කවද කියලා ගන්න කියලා. වගේ සිංහෙක් නෙමේ අපිට ඉන්න එකම සිංහයයි. යේසුස් වහන්සේ. උන්වහන්සේ යුදායි සිංහයා. අපි උන්වහන්සේවයි නමස්කාර කරන්න යන්නේ. යක්ෂයාගේ ක්‍රියාවන් උන්වහන්සේ අපේ පාදයට දාලා ඉවරයි. එහෙන කී දෙනෙක් ඉන්නවද යාකොබ් වගේ Devian Vahansege Namaskariata Priyakarana Purabadina. Devian Vahansetaka Purabadala Illana. Swamini Bhavanseva Mama Dakinnatuwa Davase Yanne. Bhavansege Sparshaya Danennatu Manga Davase Di Me Gruhen Pitatata Yanne Kiyala. Kiyadenak Innoda? Amen. Api Enam Preethiyen Unvahanseta Atpala Sandemin Api Gayana Karamu. Swamini Bhavanseta Siyalu Gaurave Dena Api Yanane. Hallelujah. Hallelujah. Api Atpala Sandemin Unvahanseta Talita.
Hallelujah. Swami Nivasa the Gauravaya. Saturu Balo Kotu Vinga Hina. Yesu Jaya Gatta Hina. Vijaya Mata Atta Jeevite. Yesus Ke Naame. Saturu Balo Kotu. Saturu Balo Kotu Vinga Hina. Yesu Jaya Gatta Hina. Vijaya Mata Atta Jeevite. Jesus ke naam evata pritiyan kiyamu saturu bal ko tu bindhela yesu jaya gatta ida e jaya mata atta jeevite jesus ke naam yuri ko vata sadvara kiya prashansa ande patura jaya gatta api jaya labua saturu balaya paro eriko vata sambara kiya prashansa angata pura jaya gatta api jaya labua saturu balaya paro Jesus pansa ke name saturu balaya kottu binga nila Jaya Gatta Ida, Jaya Mata Jeevite, Jesus ke naam. Saturu Bala Kotu, Saturu Bala Kotu Bingarila, Jesus Jaya Gatta Ida, Jaya Mata Jeevite, Jesus ke naam. Yeriko Vata. Eriko vata sambarandia prashansa anupatura Jaya gatta api jaya labua saturu balaya parada E prakasha karana be jeevita Eriko vata sambarandia prashansa anupatura Jaya gatta api jaya labua Saturu bale parada Hallelujah Swami Saturu bale kotu bingela Yesu jaya gatta ida E jaya mata atta jeevite Yesus ke naame E jaya mata atta jeevite Yesus ke naame E jaya mata atta jeevite Jesus ke naame E jaya kidane kaithi karagena thiyenada me sandeyave Amen Samaharak velawata api preethiya soyanne kohida Loke manusya preethiya soyana noyek dewal wala Sangeethayen preethiya hoyenawa mudal walin preethiya hoyenawa Naththam clubbing gilla preethiya hoyenawa Habai ape preethiya kohida thiyenne Deviyan wahansage abhimukhe Amen. Ape abhimukhe unbahansage abhimukhe thiyena tana preethiya thiyena. Eyinda unbahanse kiyanne apita salli nathi unath mona prashna thibbat unbahansage abhimukhe thiyena tana preethiya thiyena. Ada man obata kiyena oba prashnekin enna nathi. Oba me mohothe aragalekin gaman karunu athi. Habai yakshayata obe preethiya hora ganna ba. Ai deviyan wahanse obath ekka innona e preethiya nirantarayen oyath ekka thiyena. Amen. Hallelujah. Apen bahansa de kiyemu dun bahansa ape jeevithe vikramanvithu deviyan wahanse. Hallelujah. Vikramanvithai. Tejanvithai. Devi dun balavanthai. Apen sanin kiyemu de vikramanvithai. Tejanvithai. Hallelujah. Ape devi tuma. Ape devi tuma. Sage rajo tuma. Devi dutta stuti karau.
prashansa shansa deva kandulal medu kandulal medu po apasan sande Prashansa ve altare Prashansa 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 beva Prashansa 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 beva avasan varata Prashansa usanin gaimu Prashansa rajum ge rajun hata Prashansa Prashansa beva Prashansa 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 Veva Apun Bansa De Mahat Atpula Sanna Adyak Devon Hallelujah Swami Gaura Veva Veva Piyana Ni Bansa Ge Naameta Hallelujah Hallelujah Kidenek Adha Nivyan Bansa Vadda Kinna Kematida Amen Obobe Denet Piyagan Na Mohata ඔබේ කියන සියල්ල මේ මොහොතේදී ඔබෙන් ඉවත් කරන්න කීදෙනෙක් කැමතිද යේසුස් වහන්සේව ඔබේ කරගන්න යේසුස් වහන්සේ උන්වහන්සේ ඔබව අයිති කරගෙන ඉවරයි උන්වහන්සේ කියන ඔබ මගේ අසහාය වස්තුව ඔබ මට කී කරු වෙනවා නම් නුඹ මම කියන දේවල් ආක්ෂා පිළිපදිනවා නම් නුඹ මගේ අසහාය වස්තුවක් කියලා කියනවා කී දෙනෙක් කැමතිද යේසුස් වහන්සේව
ඔබේ කරගන්න ඔබ ගොඩක් වෙලාවට ප්‍රශ්නේ ඔබේ කරගෙන තියෙනවා කරදරේ ඔබේ කරගෙන තියෙනවා අසමගිකම ඔබේ කරගෙන තියෙනවා පීඩාව ඔබේ කරගෙන තියෙනවා නමුත් ඔබ යේසුස් වහන්සේව ඔබේ කරගන්නකොට ඒ සියල්ල ඔබෙන් ඉවත් වෙනවා එනිසා ඔබ යේසුස් වහන්සේව ඔබේ කරගන්නට ප්‍රථමයෙන් ඔබේ කියලා තියාගෙන ඉන්න දේවල් ඔබ ඔබෙන් අයින් කරන්න මේ මොහොතේදී ඔබේ මනසින් ඔබේ සිතුවිලි වලින් මේ සතිය පුරාවට ඔබ සමානකෙට සහෝදරයෙක් එක්ක අසමාදානයක් ඇති ඔබේ සිතේ තිත්ත කම්මැති ඔබේ සියල්ල ඔබේ කරගෙන ඉන්නෝ මේ මොහොතේදී දෙවියන් වහන්සේ කියනවා ඔබ ඒ දේවල් ඔබේ කරගෙන ඉන්න තාක්කල් මම ඔබේ වෙන්නේ නැහැ කියලා වහන්සේ කියනවා ඉමක් නිසාද තුන් වහන්සේ සුද්ධ දෙවියන් වහන්සේ අපි උන් වහන්සේව මේ මොහොතේදී කියමු පියාණනි මං ඔබ වහන්සේව මගේ කරගන්නවා ස්වාමිනී මං අබ්බැහිකම මගේ කරගත්තා ස්වාමිනී පාපය මගේ කරගත්තා ස්වාමිනී මං ඒ දේවල් දැන් අයින් කරලා ස්වාමිනී ඔබ වහන්සේගේ ඒ ප්‍රීතිය මං අයිති කරගන්නවා ඒ සියල්ල ඔබ වහන්සේ ඉද පියාණනි හල්ලෙලූයා Mage, Abhi gaye mun baan sete. Mage, Yahapat baluvat Yahapat baluvat Mage Yesuni Aithi karaganna Mage මගේ වියගහ සැහැල්ලුයි මගේ දණ්ඩ
ये पहासुए थे बेनो किलन बहस से क्यों आ ಸಬ ನಮಸ್ಕಾರ ಕರನ್ನ ಉಂಬಾಸೆ ರಾಜುನ್ ಗೆ ರಾಜುನ್ ಸೇ ಮಗೆ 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 ಯೇಸು ಮಗೆ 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 ಯೇಸು ನಮಸ್ಕಾರ ಕರನ ಉನ್ಬ
dance ta aradhana karanna mage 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 sudutu o mage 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 sudutu ni o Sabadeva, Sabadeva,
unsamatavada unsamatavada samadevatavada etumamaya pasasanna devapiyanam Upon bars of a Saskar Mopi Vachanin. Hallelujah, Swamini. Once again, Nami Siala Tavada, Sasuname Bavin Pianani. Hallelujah. Hallelujah. Shoot the
pamanak shuddha oba pamanak shuddha oba pamanak shuddha oba pamanak swaminya oba pamanak swaminya oba pamanak swaminya oba pamanak swaminya Oh,
ජීවිතය ස්වාමින් වහන්සේ යෙසුනේ ඔබ වහන්සේ මේ පොළවේ ස්වාමින් වහන්සේ මක්නිසාද ස්වර්ගයේද පොළවේද සියලු බලය හිමි ඔබ වහන්සේටයි මේ සන්ධ්‍යාවේ අපි ඔබ වහන්සේව නමස්කාර කරනවා ස්වාමිනිය ඔබ වහන්සේගේ නාමය අපි උස්සස් කරනවා ස්වාමිනී මක්නිසාද ස්වාමිනියේ නාමය සියලු නාමයන්ට වඩා උස්සස්ව තිබෙන නිසා ස්වාමිනිය අපි ඔබ වහන්සේට ගෞරවය දෙනවා මහිමය දෙනවා ප්‍රශංසාව දෙනවා දෙවියන්නි මෙන්න ඔබ වහන්සේ අප මැද්දේ ඔබ වහන්සේගේ සලස්ම ඉෂ්ට කරන්න මක්නිසාද ඔබ වහන්සේම මේ ස්ථානයේ ස්වාමින් වහන්සේ මේ රැස්වීමේ ස්වාමින් වහන්සේ මෙන්න ස්වාමිනිය ඔබ වහන්සේගේ සලස්ම කැමැත්ත අපි එකිනෙකාගේ ජීවිතවල ඔබ වහන්සේ ඉෂ්ට කරන පිණිස අප මැද්දේ ක්‍රියා කරන්න ස්වාමිනී මක්නිසාද ඔබ වහන්සේ කිව්වා දෙදෙනෙක් හෝ තිදෙනෙක් ඔබ වහන්සේගේ නාමයෙන් රැස් වෙනවා නම් ඒ මැද්දේ ඔබ වහන්සේ ක්‍රියා කරනවා කියා මෙන්න ස්වාමිනිය අප මැද්දේ ඔබ වහන්සේ වැඩ වාසය කරමින් ඔබ වහන්සේ රජුන් වෙමින් ස්වාමිනී ස්වාමිනිය ඔබ වහන්සේගේ සලස්ම කැමැත්ත ඉෂ්ට කරන්න යටත් වෙනවා අපි සියලු දෙනා මෙන්න ඔබ වහන්සේගේ සලස්මට කීකරු වෙමි සියලු දේ යටත් කරන යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් සියලු දෙනා වාඩි මුන්නාසේගේ අපි මුරු හලෙලූයා සියලු දෙනා ඊට ආදරෙන් පිළිගන්නවා යේසුස් වහන්සේගේ නාමයෙන් සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාට ආමෙන් අපි මං හිතනවා මෙතන ඉන්න ගොඩක් දෙනෙක් ගියේ ඉරිදා අපේ දේව මෙහෙට සහභාගී වුණා. මේ වෙනකොට අපේ සේවය තුළ යම් කිසි වෙනස්කම් කිරීම නැත්නම් වෙනස් වීම කීපයක් සිදු කරමින් යනවා. රැස් වීම සම්බන්ධව එකමුතුව නැත්නම් අපි රැස් වෙන ස්ථාන සහ රැස් වීම වල ස්වභාවය ගැන මම මේක ඉස්සලම කිව්වේ අගෝස්තු මාසයේ පළවෙනි සුමානේ අපි කිව්වා ඒ සතියේ මාසේ අපි ක්‍රියාත්මක කරනවා අපි දැන් ඒක අගෝස්තු මාසෙ ඉවර වෙලා දැන් අපි සැප්තැම්බර් වලටත් ඇවිල්ලා තියෙනවා ඉතින් මම ග්‍රේස් පීරියඩ් එකක් දුන්නා අගෝස්තු ග්‍රේස් එක ඉවරයි ඒ තවත් ග්‍රේස් එක වැඩි කරනවා ග්‍රේස් එක කියන්නේ ඒකයි කොමරි ලබන තුන්වෙනි ඉරිදා මේ මාසේ සැප්තැම්බර් මාසේ තුන්වෙනි ඉරිදා ඉඳලා අපි මීගමුවේ දේව මෙහෙයක් ආරම්භ කරනවා ඉරිදා උදේට මීගමුවේ අපේ තියෙන ස්ථානයක් ඒ ස්ථානයේ අපි දේව මෙහෙයක් ආරම්භ කරනවා ඒ නිසා මෙතනට රැස් වෙන සේවයට සම්බන්ධ නොවන සියලු දෙනා ඉරිදා උදේට එතනට සහභාගී වෙන්න මොකද සෙනසුරාදා මේ රැස්වීම අපි සීමා කරනවා සේවය කරන අය වෙනුවෙන් මොකද මට ඕනේ ටිකක් සැරෙන් කතා කරන්න දැන් ඕගොල්ලෝ අලුතෙන් ආපු අය මෙතනට ඇවිල්ලා ඉන්නකොට මම සැරෙන් කතා කරනකොට ඒගොල්ලෝ බලයි නේද ඕගලන්ට හිතෙයි මේ කවුද මේ කියලා නේද ඉතින් ඒක නිසා සේවය කරන අය වෙනුවෙන් තමයි අපි මේක වෙන් වෙන්නේ සෙනසුරාදා හවස මේ අවට සිටින දැන් අපුරු දන්නවා වැලිසර ඉඳලා කට්ටිය එනවා ඒගොල්ලන් වැලිසරට සහභාගී වෙන ඉරිදා හවස ඉරිදා උදේ මේ ගමුවේ දේව මෙහෙය අපි ආරම්භ කරනවා ඒකට සහභාගී වෙන්න ඒ වගේම අපි තුන්වෙනි ඉරිදා නැත්නම් සමහරවිට තුන්වෙනි සෙනසුරාදා ඉඳලා වෙන්නප්පුවේ දේව මෙහෙය අපි ඒ විදිහටම තියනවාද මේ වෙනකොට සෙනසුරාදා උදේ සමා වෙන්න සෙනසුරාදා උදේ 10ට වෙන්නප්පුවේ අපි දේව මෙහෙයක් විදිහට කරගෙන යන්න තීරණය කළා තියෙනවා මේ තුන්වෙනි සෙනසුරාදා ඉඳලා එතකොට වෙන්නප්පුවේ මේ ගමුව මේක තියෙන්නේ ගොඩක් සේවය කරන අය උදෙසා වැලිසර කියන ස්ථානවල අපේ දේව මෙහෙයන් පැවැත්වෙනවා ඊට අමතරව කඩුවෙල මොරටුව මේ වෙනකොට දේව මෙහෙයන් තියෙනවා පිටපලාත්වලත් දේව මෙහෙයන් අපි කරගෙන යනවා නුවර අනුරාධපුර ගල්ගමුව ඒ වගේ ස්ථානවල නුවර එළිය වගේ ස්ථානවල ඉතින් මේ අවට සිටින අය ඒ වෙනස හොඳට තේරුම් ගන්න ඒ කියන්නේ මෙතනට එන අය
අගෝස්තු මාසය සැප්තැම්බර් 3 වෙනි සතියේ ඉඳලා මෙතනට එන හැමෝම සේවය කරන පිණිස වෙන කොහේ හරි දේව මෙහෙකට සහභාගී විය යුතුමයි. උඩින් ගියා. ඒක නිසා මම ආපහු කියනවා. මේ මාසේ 3 වෙනි සතියේ ඉඳලා සෙනසුරාදා මෙතනට එන සියලුම දෙනා තව වෙන ස්ථානයක අපි කරන දේව මෙහෙයක නැත්නම් අපේ සේවය තුළ සේවය කළ යුතුමයි. ඒකට හේතුවක් තියෙනවා. ඔගොල්ලෝ දන්නවද අස්වැන්න මේ වෙනකොට ලංකාවේ මම කතා කරන්නේ. මම කතා කරන්නේ ඇමරිකාවේ, අප්‍රිකාවේ, ඉන්දියාවේ නෙමෙයි. මම කතා කරන්නේ ලංකාවේ. අස්වැන්න බොහෝයි. මම කතා කරන්නේ වී අස්වැන්න ගැන නෙමෙයි. මම කතා කරන්නේ අඹ අස්වැන්න ගැන නෙමෙයි. දූරියන් ගැන නෙමෙයි. රඹුටන් ගැන නෙමෙයි. මම කතා කරන්නේ මිනිස්යන්ගේ ආත්ම අස්වැන්න බොහෝයි. බොහෝ දෙනෙක්, ගොඩක් දෙනෙක් මේ ලංකාවේ ඉන්න ගොඩක් අය මේ වෙනකොට දෙවි කෙනෙක්ව හොයනවා. මොකද ඒගොල්ලන්ගේ ජීවිතවලට ඒගොල්ලන්ට තේරිලා තියෙනවා ඒගොල්ලන්ට සරණක් පිහිටක් ඕනේ කියලා. ඒගොල්ලන් මට ගොඩක් වෙලාවට කියනවා අනේ මහත්තයෝ, එහෙම අපිට කියන්නේ පාස්ට් ඒව මුකුත් කියන්න දන්නේ නැහැ. අනේ මහත්තයෝ අපිට පිහිටක් නැහැනේ කොහෙන්වත්. පිහිට තියෙනවා. වෙලා තියෙන කවුරුත් ගිහිල්ලා ඒගොල්ලන්ට පිහිට තියෙන දේ ගැන කියලා නැහැ. ඒකයි ප්‍රශ්නේ. එනිසා සේවකයෝ තමයි අඩු. එනිසා ඇත්ත උගන්වන, හරි දේ උගන්වන, හරි විදිහට වචනෙට අනුව සේවය කරන සේවකයෝ අවශ්‍යයි. සේවකයෝ නම් ඉන්න ඕන තරම්. පඳුරකට ගැහුවොත් 50ක් විතර විසවේ මේ ගොම් පැත්තේ. ඔක්කොම ඉන්නේ මෙන්න මේකට. සල්ලි මම දැක්ක එක්කෙනෙක් අයියෝ බඩ දඟලන දැක්කහම පටන් ගත්ත වෙලාව ඉඳලා අවසාන වෙනකන් සල්ලි ඉල්ලනවා. හිඟා කනවා යේසුස් වහන්සේගේ නාමයෙන් මිනිස්සුන්ගෙන්. ගොඩනැගිල්ල හදනවා, ගෙවන්න මම ලෝන් එකක් ගන්නවා, මගේ හිතට සහනයක් නැහැ, දෙන්න ඕගොල්ලන්ගේ රත්තරම් බඩු දාන්න මරලා තෝණි දෙනවා. යේසුස් වහන්සේට ඕගොල්ලන්ගේ සත පාක්වත් එපා. මොකද දන්නවද? මේ ලෝකේ තියෙන ඔක්කොම රත්තරන් රිදී සියලු වස්තු අයිති උන්වහන්සේට. හැබැයි ඕගොල්ලෝ දෙන්න ඕනේ ඕගොල්ලන්ට ආශිර්වාද ලබන්න. ඒක ඕගොල්ලන්ගේ එයාගේ වැඩක්. දුන්නොත් ලැබේ, නැත්තම් නිකන් ඉදින් මට අදාළ නැහැ. ඒක අපිට අදාළ නැහැ. අපේ සේවේ කවදාවත් මිනිසුන්ගෙන් යැපෙන්නේ නැහැ. Sorry. හැබැයි අපි එක දෙයක් කරනවා, මනුෂ්‍යයන්ව ගොඩනගනවා. මම ගිය ඉරිදා කතා කරා ටිකක්, මට ඉක්මනට යන්න සිද්ධ වුණා. කාලය අපිට ගොඩක් සීමා වෙලා තිබිච්ච නිසා. හරි. මනුෂ්‍යයන්ව අපි ගොඩනගනවා. නැත්තම් දෙවියන් වහන්සේ ගොඩනගන දෙයට මනුෂ්‍යයන්ව අපි යොමු කරනවා. මොකද උන්වහන්සේ කියනවා දේව වචනය හරියට සීඩ් එකක් වගේ කියලා. බීජයක් වගේ කියලා. මොනහරි වගාවක මොනහරි දෙයක බීජයක් වගේ. ඒක වපුරන්න ගිහිල්ලා පැල කරනවා, නැත්තම් වපුරනවා. සමහර ඒවා වැටෙනවා මග. ඒවා කුරුල් වෙවිලා කාලා ගිහිල්ලා තිබුණා. නමුත් සමහර ඒවා වැටෙනවා, උන්වහන්සේ කියනවා කළු ගල් වගේ තියෙන තැන්වල. හાર્ඩ්. හරි. ඒ අය මොකද කරන්නේ? ඒක ඇහුනහම එක පාරට ප්‍රීතියෙන් පිළිගන්නවා. සන්තෝෂයෙන් ඒගොල්ලෝ පිළිගන්නවා. පිළි අරගෙන චර්ච් එකට එනවා. ඒගොල්ලෝ ඔක්කොම දේවල් කරනවා. ෂා මේක හරි, ෂෝ හරි, හොඳයි ඔක්කොම කියාගෙන එනවා. මොකද හාස්කම සිද්ධ වෙනවා. ඒගොල්ලන්ගේ ජීවිතේ මොන හරි දෙයක් සිදු වුණා, ලොකු සහනයක් දැනුණා මට. ඉතින් ඒ නිසා මම මෙතනට එනවා කියලා එනවා. ඇවිල්ලා ඉඳලා ටිකක් කල් ගියාට පස්සේ මොකද නඩු වෙන්නේ? මුල් අදින්නේ නැහැ. යේසුස් වහන්සේ කියපු උපමාවෙන් නම් තියෙන්නේ පොළව හයිය නිසා මුල් අදින්නේ නැහැ කියලා. හැබැයි මම එදා පෙන්නුවා මුල් අදින්නේ නැති වෙන තව හේතුවක්. මොකද්ද?
ඒකට ඔක්කොම පෝර දාලා අරෝමය කරලා සාතු කරාට පස්සේ මුල් වැඩිය යට යන්න ඕනේ උඩ ඔක්කොම තියෙනවා අවශ්‍ය කරන දේවල්. ඉතින් ඒ නිසා එයා පුරුදු වෙලා නැහැ මුල් අදින්න. උඩ තියාගෙන ඉන්නවා. ඉතින් මොකද වෙන්නේ? යේසුස් වහන්සේ කියනවා ට්‍රිබියුලේෂන් නැත්නම් පීඩාව ප්‍රශ්නේ ආවහම මොකද වෙන්නේ? ගහගෙන ගියා. පෙරළුණා. නැහැ. එළියට ගිහිල්ලා. අපි කරන්නේ ගොඩක් මිනිස්යන්ව මුල් අදින පිණිස ගොඩ නගන එක. ඒක නිසා තමයි මේ වෙනස අපි ඇති කරේ. හරි. ඉතින් අලුතෙන් එන අය සියල්ලම මේ ඊට පස්සේ ඕගොල්ලන් වෙන කෙනෙකුට සුභාරංචිය කියලා යේසුස් වහන්සේ ගැන කියලා අලුත් කට්ටිය එන්න ඉන්නවා නම් මෙතනට එක්කන් එන්න එපා. මීගමුව වැලිසර ඒ තැන් දෙකට එක්කන් එන්න. ඉන්න ස්ථානය අනු ලොකේෂන් එක අනු. ඒගොල්ලන්ට ආසන්නතම ස්ථානය. හැබැයි ඕගොල්ලෝ මෙතනට එන්න. මෙතන තමයි ඕගොල්ලෝ ගොඩ නැගෙන තැන. හරි. මෙතන තමයි අපි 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 හැප්පෙන තැන. හරි. කවදා හරි ඒ අය ඒ ස්ථානවල ගොඩ නැගුණට පස්සේ ඒගොල්ලන් සේවයට සූදානම් වෙනකොට ඒගොල්ලෝ මෙතනට එනවා. තේරුණා? ඒක තමයි ක්‍රමය. නිසා අපි තුන්වෙනි සතියේ ඉඳලා මේක ක්‍රියාත්මක වෙනවා. එතකන් ග්‍රේස්. එතකන් ග්‍රේස්. හොඳයි. ගොඩක් වෙලාවට අපි සේවය කරනකොට මිනිස්සුත් එක්ක අපි කතා කරනවා. ඔගොල්ලෝ දන්නවද අපේ සේවයේ තියෙන වෙනසක්? ඔගොල්ලෝ මේක වටහා ගන්න ඕනේ. මෙතන අපි ආශිර්වාද ගැන එච්චර කතා කරන්නේ නැහැ නේ. නේද? ආශිර්වාද ගැන එච්චර කතා කරන්නේ නැහැ නේ. හැබැයි ඔයගොල්ලෝ දන්නවද මම හැමදාම කතා කරන්නේ ආශිර්වාද ගැන කියලා. දෙවියන් වහන්සේගේ වචනයට අනුව අපිට යේසුස් වහන්සේ දුන්න ලොකුම ආශිර්වාදය මොකක්ද? යේසුස් වහන්සේ අපිට දුන්න මේ ලෝකේ ලබන්න පුළුවන් ලොකුම ආශිර්වාදය මොකක්ද? දේවදරුකම හරි ඔක්කොම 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 හරි හරි. ශ්‍රේෂ්ඨ කිව්වා වගේ අපිට ලොකු ආශිර්වාදයක් දීලා තියෙනවා මොකක්ද දන්නවද? යේසුස් වහන්සේගේ ස්වරූපයට හැරෙන්න. මේ මුළු විශ්වයම හදපු මුළු විශ්වයේම අධිපතියාණන් වූ දෙවියන් වහන්සේගේ නැත්නම් උන්වහන්සේගේ මනුෂ්‍යාකාර වූ ස්වරූපය වන යේසුස් වහන්සේව වගේ වෙන්න, උන්වහන්සේගේ උසේ මහතේ තරමට වර්ධනය වෙන්න, ගොඩ නැගෙන්න, ඒ සම්පූර්ණත්වයට එන්න, ඒ පර්ෆෙක්ෂන් එකට එන්න අපිට ආශිර්වාදයක් දුන්නා. වරප්‍රසාදයක් දුන්නා. ඒක තමයි අපිට දුන්න ලොකුම ආශිර්වාදය. සමහර වෙලාවට අපි මේ ආශිර්වාද කියලා කියන්නේ භෞතික දේවල්. මුදල්, ගෙවල්, කාර්, භෞතික දේවල්, රැකියාවල්, සමහර විට භාර්යාවන්, ස්වාමි පුරුෂයන්, ඒව තමයි ආශිර්වාද හැටියට සලකන්නේ නේද? අර මුල ටික කියනකොට නම් ඔළුව හැල්ලුවා. අන්තිම දෙක කිව්වම කවුරුත් නිකන් සද්ද නොකර ඉන්නවා. මුලට කියනකොට එහෙම කර කර ඉන්නද ආශිර් භාර්යාව ස්වාමි පුරුෂයා කිව්වම සද්ද නැහැ. ආශිර්වාද නෙමෙයිද? ආශිර්වාද තමයි. සමහර වෙලාවට අපි මේ පේන භෞතික දේවල් තමයි ආශිර්වාද හැරිට සලකන්නේ. නැහැ. ඒව තාවකාලික දේවල්. ඒ නිසා උන්වහන්සේ අපිට දුන්න ගොඩාක් ආශිර්වාදයක්. ලොකුම ආශිර්වාදය. ඒ ගැන තමයි අපි කතා කරන්නේ. ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලෝ දන්නවද?
යේසුස් වහන්සේ කිව්වා මෙන්න මේ දේ. මතේ 6:33 කිපේ පෙරලා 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 පා. මේවා කටපාඩමින් දැනගන්න ඕනේ. මෙතන ඉන්න අය. පළමු කොට නුඹගේ ජීවිතේ පළමු කොට කියන්නේ මුල් තැන first place. අපේ ජීවිතේ first place එක. මුල් ස්ථානය. මොකටද? දෙවියන් වහන්සේගේ රාජ්‍ය මොනා කරන්නද? සොයන්න. ඒ කියන්නේ ඒක උද්දේශා ක්‍රියා කරන්න, ඒක උද්දේශා වැඩ කරන්න. රාජ්‍ය උද්දේශා අපේ ජීවිතේ මුල් කොට සලකලා අනිත් ඔක්කොම සෙකන්ඩ් ප්ලේස්, තර්ඩ් ප්ලේස්, ෆෝර්ත් ප්ලේස් වැඩක් නැහැ. රාජ්‍ය හොයන එක තමයි මුල් තැන. අන්න ඒක දෙන්න. ඊට පස්සේ කිව්වා උන්වහන්සේගේ ධර්මිෂ්ඨකම. යේසුස් වහන්සේ අපිට දුන්න ධර්මිෂ්ඨකම. අන්න ඒක සොයන්න. මුල් කොට. ඒ කියන්නේ උන්වහන්සේගේ ස්වરૂපයට හැරෙන එක මගේ ජීවිතේ ප්‍රයෝරිටි එක. උන්වහන්සේගේ රාජ්‍යයට ඒ ව්‍යාප්ත වීමට ක්‍රියා කරන එක මගේ ජීවිතේ ප්‍රයෝරිටි නම්බර් 1, නම්බර් 1. අන්න එතනට දාන්න අනිත් ඔක්කොම. ඒ කියන්නේ අපේ මුදල්ද, රැකියාද, ගෙවල්ද, ණයද ඔක්කොම දේවල් උන්වහන්සේ කිව්වා අපිට දෙනවා. දෙනවා. ඉල්ලන්න ඕනෙත් නැහැ. ඕක තමයි අපි මේ සේවය තුළ කරන්නේ. ඒ නිසා අපි දෙවනි තුන්වෙනි කාරණාවල් ගැන නෙමෙයි අපි කතා කරන්නේ. වැඩිපුර කතා කරන්නේ මූලික කාරණා. ප්‍රයොරිටි නම්බර් 1. ෆස්ට් ප්ලේස්. ඒ තමයි උන්වහන්සේගේ රාජ්‍ය සෙවීම. ධර්මිෂ්ඨකම සෙවීම. මොකද ඒ දෙක කළොත් අනිත් ඔක්කොම හරි. ඒක තමයි මේ සේවයේ තියෙන වෙනස. තීතස් පොතේ. හොඳයි. තීතස් පොතේ 1 පහේ ඉඳලා එකොළහ දක්වා කියවා. තීතස් පොතේ පළවෙනි පරිච්ඡේදයේ 5 වගන්තිය සිට මා එන විට නුඹ කීතේහි නැවැත් වූ කාරණය නම් අඩුව තිබුණු දේවල් නුඹ විසින් පිළිවෙලට යොදන පිණිසත් මා නුඹට ආඥා කළ ලෙස නුවරක් පාසා වැඩි මහල්ලන් පත් කරන පිණිසත්ය. පත් වෙන අය වනාහි නිදොස්ව එක භාර්යාවකට පුරුෂයාව අවකල් ක්‍රියාව ගැන දෝෂාරෝපණය නොලත් කීකරු වූ ඇදහිලිවන්ත දරුවන් ඇතුව සිටින්ට ඕනෑය. මක්නිසාද නායකයා දෙවියන් වහන්සේගේ ගබඩාකාරයෙක් මෙන් නිදොස් වූ හිතුවක්කාර නොවූ නොකිපෙන්නා වූ බේබද්දෙක් නොවූ ගහගන්නෙක් නොවූ නින්දිත ලාභයට ගිජු නොවූ ආගන්තුක සත්කාරයට කැමති වූ යහපතට ප්‍රේම කරන්නා වූ සංසුන් සිතක් ඇත්තා වූ ධර්මිෂ්ඨ වූ ශුද්ධ වූ පමණ දැන ක්‍රියා කරන්නා වූ කෙනෙක්ව සිටින්ට ඕනෑය. තවද ඔහු සාරවත් ගුරුකමින් අවවාද කරන්ටත් විරුද්ධවාදීන් නිශ්ශබ්ද කරන්ටත් පුළුවන් වන පිණිස ඉගැන්වීමට එකඟ වූ විශ්වාස වශනය තදින් අල්ලාගෙන සිටින්ට ඕනෑය. මක්නිසාද මුරණ්ඩු නිෂ්ඵල කතාකාරයෝ වූ රැවටිලිකාරය වූ බොහෝ දෙනෙක් සිටිති. ප්‍රධාන කොට එසේව සිටින්නේ චර්මාත්තේජිතයෝය. ඔවුන්ගේ කට පියවන්ට ඕනෑය. ඔහු නීචලාභය නිසා යුතු නැති දේ උගන්වමින් මුළු පවුල් පෙරලති. හොඳයි. මෙන්න පාවුල තුමා එයාගේ ආදරණීය ගෝලයෙකුට ලියන දෙයක්. සේවය කරන හැටි ගැන කියන මම නුඹව ක්‍රීතයේදී නැවැත්තුවේ එතන අඩුව තිබෙන දේවල් පිළිවෙලට දාන්න සහ නායකයන් පත් කරන්න, එල්ඩර්ස්ලා පත් කරන්න.
ඒ නායකයන්ගේ ස්වභාවය මෙන්න මේ වගේ කියලා චරිත ලක්ෂණ ටිකක් දෙනවා. ඒ විතරක් නෙමෙයි ඒ අය විශේෂයෙන්ම කීකරු වූ සහ සාරවත් වචනය නැත්තම් විශ්වාසවන්ත වූ වචනය තදින් අල්ලා ගත්තා වූ සහ නිවැරදි ඉගැන්වීම තුළ අන් අයට උපදෙස් දෙන්න පුළුවන් අය වෙන්න ඕනේ. නිවැරදි ඉගැන්වීම තුළ අර ලක්ෂණ තියෙනවා ගොඩක්. මම ඒව ගැන කතා කරන්න යන්නේ මම වෙන වෙලාවක කතා කරන්නම්. මේ වෙලාවේ මම අද කතා කරන්න යන්නේ විශේෂයෙන්ම නිවැරදි ඉගැන්වීම තුළ සාරවත් වචනය තදින් අල්ලා ගත්තා වූ අය වෙන්ට ඕනේ. ඒකට හේතුව තමයි ඊළඟට කියනවා බොහෝ සේවකයෝ ඉන්නවා. ඒ කාලේ තිබ්බ මං කිව්වේ අද වගේ තමයි. බොහෝ අය ඉන්නවා මොනවාද? අකීකරු නේද? ඉස්සල්ලාම අකීකරුකම. ඒ කියන්නේ සේවකයෝ ඉන්නවා සමහර වෙලාවට ඒගොල්ලෝ හිතාගෙන ඉන්නවා ඒගොල්ලෝ ඔක්කොම දන්නවා. මට උගන්වන්න එන්න එපා. මොකද ටිකක් දැනගත්ත කෙනා තමයි භයානක දෙවියන් වහන්සේගේ වචනයට අනුව. සමහර වෙලාවට ටිකක් දැනගත්තාම හිතනවා අප්පමම දැන් ඉස්තර දැනගන්න හිටියනේ ගොඩක් දන්නවා දැන් මම ඔක්කොම දන්නවා කියලා. නැහැ. මම ඔයගලන්ට එක දෙයක් කියන්නම් පැහැදිලිවම දේව වචනය ගැන. මම අවුරුදු දැන් මතකත් නැහැ අවුරුදු 12ක් විතර තිස්සේ ඉඳන් වචනය උගන්වනවා. ඒ නිසා මම ඉගෙන ගන්නවා අලුත් දේවල්. මම හැමදාම අලුත් දෙයක් ඉගෙන ගන්නවා. ඔගොල්ලෝ දන්නවද වැඩක්? මම අලුත් දෙයක් ඉගෙන ගන්න හැම වෙලාවකම මට හැඟෙනවා මම කොච්චර නොදන්නවද කියලා. ඒ කියන්නේ මම අලුත් දෙයක් ඉගෙන ගන්න හැම වෙලාවකම හැඟෙන දෙයක් තමයි අයියෝ මම තව කොච්චර දන්නේ නැද්ද? ඒ කියන්නේ මම නොදන්න ප්‍රමාණය තව ටිකක් වැඩි වෙනවා. ඔයගොල්ලන්ට තේරුණාද මම කියන එක? ඒ කියන්නේ මම අලුත් දෙයක් දැනගත්තාම නොදන්න ප්‍රමාණය හරිනම් අඩු වෙන්න ඕනේනේ. නෑ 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 නෑ. මේක දැනගත්තාම මට එක පරාසයක් ඇරෙනවා මෙච්චර කල් වැහිලා තිබිච්ච. එතකොට මට තේරෙනවා අයියෝ මම ඉස්සරට වඩා මම ඊයට වඩා අද නොදන්න ප්‍රමාණය වැඩි. ඒ නිසාම මම මොකද නද වෙන්නේ? මට දැනෙනවා මේ මේ මේක මට දරා ගන්න බෑ. මේ මේ මගේ මේ චූටි මොලේට මේක දරන්න බෑ. නොදන්න ප්‍රමාණය වැඩි. ඒ නිසාම මම මොකද නද කරන්නේ? මම ගොඩාක් උත්සාහ කරනවා ඉගෙන ගන්න කාගෙන් හරි. ගොඩක් අය ඉන්නවා අකීකරුයි. ඒ කියන්නේ ඒගොල්ලෝ හිතනවා මේ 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 මේක ඉංග්‍රීසියෙන් කියනවා insubordinate කියලා. මොනවද මේ හිතුවක්කාර නේද? එහෙම තියෙන වචනේ. නෑ නෑ 10 වෙනි පදේ. මුරණ්ඩු. නෑ මුරණ්ඩු නෙමෙයි. මුරණ්ඩු මුරණ්ඩු. නෑ මුරණ්ඩුම නෙමෙයි. අර insubordinate. insubordinate කියන්නේ ඔය මුරණ්ඩුම තමයි. නමුත් අර ඒගොල්ලෝ හිතාගෙන ඉන්න ඒගොල්ලෝ ගොඩක් දන්නවා කියලා. එහෙම සේවකයෝ ඉන්නවා ගොඩක්. ඒ විතරක් නෙමෙයි. idle talkers. ඒ කියන්නේ ඒගොල්ලෝ කතා කරනවා අන්තිමට බැලුවහම ඉවර වෙලා කතා කරපු දේකුත් නැහැ. දැන් සමහර මම දේශපාලනය ගැන එච්චර මම මේවා කරන්නේ නැහැ. නමුත් සමහර දේශපාලකයොත් ඉන්නවා කතාවක් යනකොට රස කර කර කට හරෝ හරෝ කතා කරනවා පැයක් විතර අහගෙනත් ඉන්නවා. අහගෙන ඉඳලා අන්තිර බැලුවම කියපු දේකුත් නැහැ යා. ඔයගොල්ලන්ට එහෙම තේරලා තියෙනවද? අර ඒ වෙලාවට අහගෙන ඉන්නකොට හරි ෂොක්. කරගෙන අහගෙන ඉන්නවා. අන්තිර බැලුවම මොකද යා කිව්වේ? අන්න ඒ වගේ
idle talkers. Eva game a revetili karai. Mena make hari vedagat. Revetili karai. Me venakota. Mama bayan atuwa kiyano me venakota. Habai duken kiyanni me. Duken kiyana deya. Me venakota ape as issaraha pita. Me hondata Yesus vahanseva adahagana hitapu aya. Varadi iganvim nisa ravatila vatila adahille nathwenawa. As issaraha pita vatenawa. Eyai dannawada? Egollan ara sound doctrine ekak ara sthiravu iganvima thula pihitewwe naha. Etanai prashne. ඒක නිසා තමයි පාවලතුමා මෙතන කියන්නේ තීතස්ට sound doctrine holding fast the faithful word ඔහුට උගන්වපු විදිහට ඒ faithful word එක නැත්තම් ඒ විශ්වාසවන්ත වූ වචනය තදින් අල්ලගෙන නිවැරදි ඉගැන්වීම තුල ස්ථිරව ඉන්න අයව තමයි නායකත්වයට දාන්න කියලා කිව්වේ සේවයට දාන්න කියලා මොකද මේ ඉගැන්වීම හරීම වැදගත් මොකද ඉගැන්වීම මොකද්ද කිතුණු ඉගැන්වීම ડોක්ටරින්ස් තියෙනවා දැන් බයිබල් කොලෙජ් වලට ගියොත් අර බයිබල් සෙමිනරිස් වලට ගියා නම් ඕන තරම් ඉගෙන ගන්න sorry සෙමිනරිස් වලට ගියාම ඕන තරම් ඉගෙන ගන්න පුළුවන් අර ડોක්ටරින් මේ ડોක්ටරින් අර ડોක්ටරින් ඔක්කොම ડોක්ටරින් ඉගෙන ගන්න පුළුවන් හරි කිතුණු Kitunu jeevithe doctrine ekak mokak? Man hitanne eka api okkoma igena ganna one ekak. Mokakda ape kristiyani jeevithe paramarthaya aramuna? Ape kriyavaliya menna mekai. Pavulu thuma eka kiyenawa Philippi pote. Man eka thamai ada katha karanna ave. Philippi 3 මෙන්න මේක තමයි පාවලුතුමා එයාගේ සබාවේ ආයට කියන්නේ පිලිපි 3:10 ඉඳලා කියවන්න 16 වෙනකම් පිලිපි 3 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි වගන්තිය සිට යම් අන්දමකින් මලවුන්ගෙන් නැගිටීමට පැමිණෙන ලෙස උන්වහන්සේ සහ උන්වහන්සේගේ නැවත නැගිටීමේ බලයත් උන්වහන්සේගේ දුක්වල පංගුකාරකමත් දැනගන්නා පිණිසත්ය මා දැනටම ලබාගෙන සිටිනවවත් දැනටම සම්පූර්ණ වී සිටිනවවත් නොවේ නමුත් යමක් පිණිස ක්‍රිස්තුස් යේසුස් වහන්සේ මා අල්ලාගත් සේක්ද ඒක අල්ලාගන්ට වීරිය කරමින් මමත් දුවගෙන යමි සහෝදරෙනි මම තවමත් අල්ලාගත් දෙමෙයි නොසිතමි නමුත් එකක් කරමි එනම් පස්සෙන් තිබෙන දේ මතක නැතිකොට ඉස්සරහට තිබෙන ඒවා දෙසම බලාගෙන යමින් ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල දෙවියන් වහන්සේගේ උතුම් කැඳවීමේ දිනුම පිණිස දිනුම් පළ කරා දුවමි. එබැවින් අපෙන් යම් පමණ දෙනෙක් සම්පූර්ණව සිටිද්ද ඔව්හු ඒ ආකාරයෙන් කල්පනා කරත්වා. නුඹලා යම් කාරණයක් ගැන වෙන අභිප්‍රායක් ඇත්තාහු නම් ඒක දෙවියන් වහන්සේ නුඹලාට එලිදරව් කරනවා ඇත. නමුත් අපි යම් ස්වභාවයකට පැමිණ සිටිමුද ඒ ප්‍රකාරයට හැසිරෙමු. Nevertheless, to the degree that we have already attained, let us walk by the same rule, let us be of the same mind. එම සිතම ඇති කර ගන්න කියන එක ඒ වචනේ ඇතුළේ තියෙනවද පදේ? Let us be of the same mind. ඔක තමයි මම මේක තියන් ඉන්නේ security එකට. මොකද සමහර වෙලාවට පරිවර්තනයේදී එක එක දේවල් අඩු වෙනවා. හරි. හොඳයි. මුලින්ද ලේමු අපි. උන්වහන්සේ සමයන් පාවුල තුමා ඉස්සලාම කියන මෙන්න මේ කතාව.
උන්වහන්සේගේ ක්‍රිස්තුස් වහන්සේගේ ධර්මිෂ්ඨකම. ඒක තියෙන ඉස්සලා පදය. හරි. 9 වෙනි පදේ කියනවා ක්‍රිස්තුස් වහන්සේගේ ධර්මිෂ්ඨකම නිසා තමයි මම ධර්මිෂ්ඨ වුනේ. ඊට පස්සේ කියනවා that I may know him. මම උන්වහන්සේව දැනගන්න. I may know him. දැන් ඕගොල්ලන්ගේ යහුවතම යේසුස් වහන්සේව දන්නවද කියලා ඔක්කොම අත උස්සයිනේ. දන්නවා කියලා යේසුස් වහන්සේව? ඇත්තටම දන්නවද? කොච්චර හොඳට දන්නවද? පුද්ගලික සම්බන්ධතාවය කොහොමද? දැන් උදාහරණයකට මම ඇහුවොත් එහෙම ඕගොල්ලන්ගෙන් ඕගොල්ලෝ ඇමරිකාවේ ජනාධිපතිව දන්නවද කියලා? මම දන්නවා. නේද? ඩොනල්ඩ් ට්‍රම්ප් නේද? ප්‍රශ්නේ තියන්නේ ඇත්තටම ඔයා එයා වඳුරනවද? නැත්නම් එයා ඔයා වඳුරනවද? සම්බන්ධකමක් තියනවද? කතාබහක් වෙනවද? සහභාගීකමක් තියනවද? ඔබ එයාගේ සිත දන්නවද? එයාගේ හැසිරීම දන්නවද? අන්න ඒ වගේ තමයි. මේ ක්‍රිස්තුස් වහන්සේව දැනගන්නවා කියන්නේ අන්න ඒකයි. පාවුලතුමා කියනවා that I may know him. මම උන්වහන්සේව දැනගන්නා පිණිස. මේ කතා කරන්නේ පාවුලතුමා. මේ වෙන එක්කෙනෙක් නෙමෙයි. එයාගේ ඉස්සරහට යේසුස් වහන්සේ ආවා. දමස්කේට යනකොට ඇවිල්ලා ප්‍රකාශ වුණා මම යේසුස් කිව්වා. අනේ අපි කාටවත් එහෙම කිව්වද කවුරු ඇවිල්ලා? පාර යනකොට කවුරු මම යේසුස් කියලා කවුරු කතා කරේ නැහැ නේද ඔයගොල්ලෝ? මෙයාට කතා කරා. මෙයා කියන මොකද දන්නවද? මම එයාව අඳුනගන්න පිණිස. ඉතින් තාම අඳුනගෙන නැහැ හරියට. I may know him. කොහොමද? The power of his resurrection, උන්වහන්සේගේ උත්ථාන වීමේ, මරණයෙන් උත්ථාන වීමේ බලය. මරණයෙන් උත්ථාන වීමේ බලය දැනගන්න පිණිස. ඒ වගේම උන්වහන්සේගේ දුක් විඳීමේ පංගුකාරත්වය, එයා දුක් විඳා වගේ මම දුක් විඳින පිණිස, සහභාගී වෙන පිණිස, ඒ දුක් විඳීමට අපි ඔක්කොමලා ආසයි උන්වහන්සේගේ රජකමේ පංගුකාරත්වය ලබන්න. මොකද අපි කියනවා අපි ඔක්කොම රජවරු නේද? උන්වහන්සේ රජුන්ගේ රජ, අපි රජවරු වගේ ඉන්න යනවා, අපි රජ කරන්න යනවා. ඔය ඔක්කොම හරි ඇත්ත තමයි. ඊට ඉස්සෙල්ලා උන්වහන්සේගේ දුක් විඳීමට අපි පංගුකාරයන් විය යුතුයි. උන්වහන්සේගේ දුක් විඳීමට පංගුකාරත්වය නැත්නම් උන්වහන්සේගේ නැවත උත්ථානයට පංගුකාරත්වය ලබන්නේ නැහැ. Sorry. Sound doctrine. අන්න එහෙම වුණොත් මොකද උන්වහන්සේගේ දුක් විඳීමටත් ඒ වගේම උන්වහන්සේගේ මරණයටත් ඒ ආකාරයට conform to his death උන්වහන්සේගේ මරණේ ආකාරයට කියන්නේ අපේ බෞතිස්ම වෙන වෙලාවේ හරිනම් රෝම 6 කියනවා වගේ උන්වහන්සේගේ නාමයෙන් නැත්නම් යේසුස් වහන්සේගේ විදියට බැප්ටයිස් වුණා මොකද වෙන්න ඕනේ මොකද වෙන්න ඕනේ? මොකද වෙන්න ඕනේ? හා? බැප්ටයිස් වෙනකොට මොකද වෙන්න ඕනේ? උන්වහන්සේගේ පාපෙර නෙමෙයි. අයියෝ. මොකද වෙන්න ඕනේ? සුතුමනේ බ්ලේඩ් එක ගන්න.
යේසුස් වහන්සේගේ මරණයට අපි සම්බන්ධ වෙනවා. රෝම 6:2 මොකද්ද කියන්නේ? අයියේ. ඔබට යා රෝම 6:2 කියව. රෝම 6 දෙවනි වචනය එසේ නොවේවා පාපයට මලා වූ අපි තවත් එහි කෙසේ ජීවත් වමුද? ඊළඟ පදේ. නොහොත් ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුලට බෞතිස්මය ලැබුවා වූ අප සියල්ලන් උන්වහන්සේගේ මරණයට බෞතිස්ම ලැබූ බව නුඹලා දැන සිටිනවාද? දන්නත්ද උඹලා? සෝරි. දන්න. මං අලුත් ඇට කිව්වනේ අනුතුරු ඇඟව පටන් ගන්නකොට. යේසුස් වහන්සේගේ විදියට බැප්ටයිස් වෙච්ච ඔක්කොමලා මොකටද බැප්ටයිස් වෙන්නේ? මරණයට. මරුණ එක තමයි පාවලුතුම මෙතන කියන්නේ. කන්ෆර්ම් ටු හිස් ඩෙත්, උන්වහන්සේගේ මරණයට හා සම්බන්ධ වෙනවා. දුක් විඳීමට සහභාගී වෙනවා, සම්බන්ධ වෙනවා, පංගුකාරත්වය ලබනවා. ඒ වගේම මරණයට පංගුකාරත්වය ලබනවා. මරණය. අන්න එතකොට තමයි ඊළඟ පදයට එන්න. පිලිපි පොතේ ඊළඟ පදය කියනවා, if by any means I may attain to the resurrection from the dead. මොකද එහෙම වුණොත් මට අවස්ථාව ලැබෙනවා මරණයෙන් නැගිටීමට, නැත්නම් රෙසරෙක්ෂන් එකට, රැප්චර් එකට සම්බන්ධ වෙන්න. මොනා කළොත්? උන්වහන්සේගේ දුක් විඳීමට සහභාගී වෙනවා, උන්වහන්සේගේ මරණයට සම්බන්ධ වෙනවා. එහෙම වුණොත් උන්වහන්සේ නැගිට්ටා වගේ මමත් නැගිටින්න යනවා. මොකද ගුරුවරයා වගේ තමයි ගෝලයෝ වෙන්න ඕනේ. හරිද? උන්වහන්සේ කිව්වා ගෝලයා මාස්ටර්ට වඩා උසස් නැහැ. මාස්ටර් වගේ වුණහම ඇති. එතකොට උන්වහන්සේ කිව්වා මේ ලෝකේ මට පීඩා කරා නම් ඔවුන් උඹලටත් පීඩා කරනවා. හරිද? Right. ඊට පස්සේ කියනවා not that I have already attained or I am already perfected. මම සම්පූර්ණත්වයට මේ වෙනකොට ඇවිල්ලා කියලා මම කියන්නේ නැහැ කියලා පවුලතුමා කියන්නේ. දැන් මේ යා සේවය කරන්න පටන් අරන් අවුරුදු ගානකුත් ගිහිල්ලා. එයා කියනවා මම තාම සම්පූර්ණත්වයට ඇවිල්ලා නැහැ. මම තාම සම්පූර්ණත්වේ කරා යමින් සිටි. පාලුතුමා හිටියේ කොහෙද? ව්‍යවස්ථාව තුල. එක අවස්ථාවක් කියනවා පාපයේ සමහර විට එයා තමයි මූලිකයා කියලා. I'm the chief කියලා කියනවා. ඒ කියන්නේ එච්චරට පාපිෂ්ඨ ස්ථානයක තමයි එයා හිටියේ. හැබැයි යා දැන් කියනවා මොකද නේද? මම තාම perfect වෙලා නැහැ. මම තාම එක අල්ලගෙන නැහැ. හැබැයි මම තාම යනවා. ඒ ගමනේ යනවා. ඒ නිසා කියනවා මොකක්ද දන්නවද? මම I press on. මම උත්සාහ කරනවා that I may lay hold of that for which Christ Jesus has also laid hold of me. මාව ක්‍රිස්තුස් වහන්සේ යම් දෙයකට අල්ලගත්තද අන්න ඒ දේ මම අල්ලගන්න මම press කරනවා. ක්‍රිස්තුස් වහන්සේ මාව මොකකට හරි අල්ලගත්තද? හොඳයි, ක්‍රිස්තුස් වහන්සේ ඔබව අල්ලගත්තද මොකකට හරි? මෙතන ඉන්න කී දෙනෙක්ව ක්‍රිස්තුස් වහන්සේ අල්ලන් ඉන්නවා කියලා හිතනවද? ෂුවර්ද ඔයගලන්ට? මොකටද? බෙන්ස් කාර් එකක් දෙන්න. මොකටද? මොකටද? එයාගේ ස්වරූපයට ගොඩ නැගෙන්න.
මොකද සභාව පිහිටෙව්වේ ඒකට එපිස 4 11 ඉඳලා තියෙන එක තමයි උන්වහන්සේගේ උසේ මහතේ තරමට අපි වර්ධනය වෙන පිණිසත් ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය සම්පූර්ණත්ව වෙන පිණිසත් උන්වහන්සේ හැමෝම අල්ලගන්න යන්නේ ඒකට මොකද ඒක තමයි ආදම් අහිමි කරගත්තේ ඒ දන් උයනේදී සර්පයාට රැවටිලා දෙවියන් වහන්සේගේ ස්වරූපය අහිමි කරගත්තා ඒ අහිමි වෙච්ච ස්වරූපය නැවත ඇති කරගන්න පිණිස තමයි යේසුස් වහන්සේ ඇවිල්ලා දැන් අපිට කියන්නේ මං වගේ වෙන්න අන්න ඒකට උන්වහන්සේ අපි වල්ලගෙන තියෙනවා අන්න ඒක තමයි අපි අල්ලගන්න දුවන්න ඕනේ අන්න ඒක අල්ලගන්න පිණිස පාවලුතුමා කියනවා මම ප්‍රෙස් කරනවා මම ඉදිරියට යනවා ඊට පස්සේ කියනවා බ්‍රදරන් I do not count myself to have apprehended මං තාම අල්ලගත්තා කියලා මම කියන්නේ නැහැ සහෝදරයනි කියලා කියන්නේ ඒ කියන්නේ මොකක්ද දන්නවද පාවලුතුමා කියනවා ඕගොල්ලෝයි මමයි ඔක්කොම මේ එක ගමනේ යන්නේ ඒක නිසා තමයි අපි නිතරම කියන්නේ මෙතන කිසි කෙනෙක් ලොක්ෙක් නෙමෙයි මෙතන කිසි කෙනෙක් ලොකු උසස් පහත් කියලා නැහැ ඕගොල්ලෝ දන්නවද කිතුණු ඉගැන්වීම තුල ගිහි පැවිදි කියලා දෙකක් නැහැ දන්නවද ඒක? දන්නව නේද? ආ. ඒක උගන්වන්න ඕනේ නේද? අපි සියලු දෙනා රාජකීය පූජක වංශයක්ව සිටිනවා. එනිසා අපි ඔක්කොම ළම එක සමානයි. අපි ඔක්කොම ළම එක ගමනක් මේ යන්නේ. හැබැයි අපි ඔක්කොමලටම සේවයක් තියෙනවා දන්නවද ඒක? හැබැයි මේ සේවයන් එකිනෙකනාගෙන් එකිනෙකනාට වෙනස්. හරියට ශරීරය කොටස් වගේ. මේ හැමෝගෙම සේවය හරහා උන්වහන්සේ අනිත් අයට ආශිර්වාදයක් අපතුලින් නිදහස් කරනවා වගේම ඒ ක්‍රියාවලිය තුල උන්වහන්සේ අපි එකිනෙකනාව සම්පූර්ණත්වය කරා ගෙන යමින් සිටිනවා. අපි එකිනෙකනාව මේ සම්පූර්ණත්වය කරා ගෙන යමින් සිටිනවා. පාවුලතුමා සේවය කරන ගමන් තමයි කියන්නේ මං තාම අල්ලගත්තේ නැහැ. සමහර අය ඉන්නවා අල්ලගෙන ඉවරකම් ගෙන්න සේවය කරන්න. වෙන්නේ නැහැ කවදා. ඔයගොල්ලෝ දන්නවද? සමහර වෙලාවට අපි මෙහෙමයි. අපේ ක්‍රමයක් තියෙනවා මම මේකත් කියන්න. අපි කිසිම කෙනෙක් ආපු ගමන් කිසිම සේවයකට දාන්නේ නැහැ. ඒක දන්නවද? සමහර වෙලාවට ලෝක ප්‍රසිද්ධ ගායකයෙක් මෙතනට ඇවිල්ලා වාඩිලා හිටියත් හැමදාම සර්විස් එකට ඇවිල්ලා මං වාගේ චර්ච් එකට එනවා කියලා කිව්වත් සයිට් සින් කරන්නවත් දාන්නේ නැහැ අවුරුද්දක් විතර යනකම්. ඇයියේ? අපිට මෙතන සින්දු කියලා ෂෝ එකක් දාන්න ඕනේ නැහැ. අපිට අවශ්‍යයි මේ මිනිස්සයව ගොඩ නැගෙන්න. මුල් තැන දෙන්නේ එයාගේ ආත්මික ගොඩනැගීම මත. හරිද? හැබැයි ගොඩක් වෙලාවට අපි සේවය කියලා සමාව. අපි එකිනෙකනාට තියෙන සේවය වෙනස් වෙන්නේ සමහර වෙලාවට අපි හිතනවා මෙතන ඉස්සරහට ඇවිල්ලා සේවය කරන අය විතරයි සේවකයෝ අනිත් ඒවා සේවයන් නෙමෙයි කියලා. ඔගොල්ලෝ දන්නවද අපි ඔක්කොටම සේවයක් උන්වහන්සේ දීලා තියෙනවා. ඒ සේවය කරන්නේ උන්වහන්සේ අපි තුලින්. ඒ කියන්නේ අප තුල එයා ගොඩ නැගෙන්න ඕනේ. පැහැදිලිද? අපි තුල එයා ගොඩ නැගිලා අපි තුලින් උන්වහන්සේ ඒ සේවය නිදහස් කරනවා අනිත් අයට. ඒ නිසා දැන් ගොඩ නැගිලා සම්පූර්ණත්වයට එන එක වෙන කතාව. හරිද? වචනය තුල ගොඩ නැගෙමින් ඉන්න ගමන් තමයි අපි සේවය කරන්නේ. ගොඩක් වෙලාවට අපි හිතන් ඉන්නවා සම්පූර්ණත්වයට එන්න ඕනේ සේවය කරන්න කියලා. මම එක තැනකට මම ඉස්සල්ලාම සේවය කරන තැනට මම ගිහිල්ලා සේවය කරන්නද නේ ඉස්සල්ලාම හිටපු චර්ච් එකට ගිහිල්ලා මම කිව්වා මම ආසයි සේවය කරන්න කියලා. ඒගොල්ලෝ මට මොකද කිව්වේ? ඔයා ප්‍රශ්න ඔක්කොම විසඳගෙන එන්න එතකොට අපි සේවයක් දෙන්නම් කිව්වා.
හිටියා නම් තාම ඉන්නවා. ඒ තාම ප්‍රශ්න ඉවර නැහැ. ඒක ඒ වගේ තමයි සමහර හිතන් ඉන්න ඔක්කොම සම්පූර්ණ වෙන්න ඕනේ සේවය කරන්න කියලා. යේසුස් වහන්සේ සේවය දුන්නේ සම්පූර්ණ වෙච්ච අයටද? මම එක උදාහරණයක් කියන්නම්. යේසුස් වහන්සේගේ accountant කවුද? Financial controller කවුද? Judas Iscariot. Jesus වහන්සේගේ treasury එකේ භාණ්ඩාගාරික. සාමාන්‍යයෙන් අපි භාණ්ඩාගාරික කෙනෙක් දානකොට බලන්නේ මොනවද? මුදල් ගැන හරි genuine එක්කෙනෙක් එහෙම නේද? අපි මුදල් අත ගන්න කෙනෙක් නිතර නිතර සල්ලි වලට හා ගන්න කෙනෙක් නෙමෙයි. සල්ලි නිකන් එච්චර ගාණක් නැති එහෙම කෙනෙක් තමයි භාණ්ඩාගාරිකට දාන්නේ. Jesus වහන්සේ කවද්ද? Judas Iscariot. යොහාන් කියනවා මූ සැරෙන් සැරේ සල්ලි ගත්තලු එකේ. Jesus වහන්සේ නොදැන හිටියද ඕක? දන්නව. ඉතින් ආ Jesus වහන්සේ ලොකු මිස්ටේක් කියන්නේ කරලා තියෙනවා. නේ ලොකු මිස්ටේක් එකක් කරලා තිනේ මෝ සල්ලි හොරගම් කරන එකට භාණ්ඩාගාරික දීලා. Mistakes කරන්නේ. ඒක තමයි යගේ ක්‍රමය. ඒක තමයි යගේ ක්‍රමය. එයා දීලා කියනවා මිනිස්සයෝ හැදියා මෙන්න අවස්ථා හැදෙන්න. හැබැයි එක දෙයක් තියෙනවා. අර ડોක්ටරින් එක අල්ලගෙන හරි ගමනේ යන කෙනෙක් වෙන්න ඕනේ. ජුඩස් ටික කාලයක් ආව හරි විදියට. ඒකෙන් අදහස් කරන්නේ නැහැ එයා ඒ ගමනේම යන්න ඕනේ හැලෙන්න බෑ කියලා. හැලෙනා ඉන්නවා. කරන්න දෙයක් නැහැ. හැබැයි සම්පූර්ණත්වයේ කරා යන සෙනගක් අපි. අන්න ඒ අවස්ථාවේදී මොකද කරන්නේ? අපි සම්පූර්ණත්වයේ කරා යන ගමන් අපි අනිත් අයට එයාගේ සේවය ලබා දෙනවා. අපි ආදර්ශයක් වෙනවා. අර ඊළඟ පදේ පාළුතුමා කියන්නේ මොකක්ද දන්නවද? අපි 11 වෙනි පදේ නුඹලාට අපි ආදර්ශයක්ව සිටිනවා. You have us as an example. මේක ක්‍රිස්තියානි ගමනේ මූලික හරය. මොකක්ද දන්නවද? One thing I do. පාවලුතුමා කියන මම එක දෙයක් කරනවා. මොකද්ද? Forgetting those things which are behind. අතීතේ වෙච්ච දේ සම්පූර්ණ අමතක කරලා. Forgetting. අමතකයි. අතාරිනවා. Mistakes කරපු කී දෙනෙක් ඉන්නද මෙතන? සේවය තුල mistakes කරපු කෙනෙක් කී දෙනෙක් ඉන්නවද? සේවය කරන ගමන් mistakes කරපු අය. අනිත් අය සේවය කරන්නේ නැහැ. ක්‍රිස්තියානි ජීවිතේ මිස්ටේක් කරපු අය කවුද? ක්‍රිස්තියානි විදියට මිස්ටේක් කරපු අය. මම තමයි ලොකුම මිස්ටේක් කරලා තියෙන කෙනා. ඒ හැම අවස්ථාවකම ඉස්සල්ලාම අපිට හිතෙන්නේ මොකක්ද දන්නවද? දොස් තබා ගැනීම මට. පාවලුතුමාට කොච්චර එහෙම හිතන අවස්ථා තියෙන්නේ ඇත්ත? හැබැයි යකින මොකද්ද? forgetting. මම අමතක කරනවා. මොනවාද පිටිපස්සට ගියද අතීත දේ මම අමතක කරනවා. හැබැයි මම ඉස්සරහ බලාගෙන upward call නැත්නම් ඒ ඉහළ බලාගෙන යන ගමනේදී මම උන්වහන්සේගේ අත අල්ලගන්න මම උත්සාහ කරනවා. reaching forward to those things which are ahead. උන්වහන්සේ මට ඉදිරියේ තබා තිබෙන දේ අල්ලා ගන්නා පිණිස මම ඉදිරිය බලා ගමන් කරනවා. I press towards the goal for the prize of the upward call of God in Christ Jesus. ක්‍රිස්තුස් වහන්සේ තුල උන්වහන්සේ අපිට දීලා තිනවා goal එකක්, finish line එකක්. ඔකර දන්නවද මේ race එක? මේක race එකක්. අපිට තියෙනවා finish line එක. මෙන්න finish line එක.
පිටුපස්සේ වෙච්ච මිස්ටේක් බල බල හිටියොත් මොකද වෙන්නේ? කවදාවත් ඉස්සරහට යන්නේ නැහැ. එනිසා මොකද කරන්නේ? ඉස්සරහ බලන්න. ඉස්සරහ බලන්න. ඉස්සරහ බලාගෙන ෆිනිෂ් ලයින් එක, ගෝල් එක. ෆුට්බෝල් වර්ල්ඩ් කප් එක තුන බැලුවද මැචස් එහෙම? ආ අර ඒක නෑ හිටපු ගමන් ආපස්සටත් ගහනවා. එහෙම නෙමෙයි. සාමාන්‍යයෙන් ලකුණු අරගන්න නම් මොකද කරන්න ඕනේ? අර ඉස්සරහ තියෙන ගෝල් එකට ගහන්න. ගෝල් එක තියෙන්නේ ඉස්සරහ පිටුපස්සේ නෙමෙයි. පිටුපස්සේ තියෙන තමන්ගේම ගෝල් එකට ගැහුවොත් අනිත් පැත්තට ලකුණ යන්නේ. ඒක නිසා ඉස්සරහ බලාගෙන ඉදිරිය බලා. ගෝල් එක බලාගෙන. ඒ නිසා පවුලතුමා කිව්වා වගේ මම අද ඕගලන්ට කියනවා මෙන්න මේ දේ. එම නිසා සහෝදරයනි, as many as are mature මං හිතනවා මෙතන ඉන්නේ වර්ධනය වෙච්ච අය කියලා. වර්ධනය කියන්නේ බයිබලයේ කොච්චර දන්නවද කියන එක නෙමෙයි. වර්ධනය කියන්නේ ගැළවීම ලබලා නැත්තම් ක්‍රිස්තියානි වෙලා අවුරුදු ගාන නෙමෙයි. මට ඉන්දියාවේ ඉඳලා පාස්ටර් කෙනෙක් කතා කරා. අයියේ කියනවා, පාස්ටර් මෙහෙ මිනිස්සු යේසුස් වහන්සේ ළඟට ආවිල අවුරුදු 15යි 20යි. අයියෝ තාමත් තිබ්බ ගමම වැටෙනවලු. තාම යක්කු ඇවිස්සෙනවලු. යේසුස් වහන්සේ ගැන මෙලෝ දෙයක් දන්නේ නැහැ. ආ ජීසස් කියාගෙන එනවලු. යසප්පා ගහගෙන එනවලු. එච්චරයි දන්නේ. ගැළවිය මොකද ඒ දන්නෙත් නැහැ. චර්ච් ඇවිල්ලා අවුරුදු 10යි 15යි. මැචුව කියන්නේ ඒක නෙමෙයි. මැචුව කියන්නේ මොකක්ද දන්නවද? ක්‍රිස්තුස් වහන්සේ ප්‍රතිචාර දක්වපු විදිහට ප්‍රතිචාර දක්වන කෙනා. උන්වහන්සේට පීඩා කරද්දී උන්වහන්සේ ප්‍රතිචාර දක්වපු විදිහට කවුරු හරි කෙනෙක් ඒහා ආසන්නව ප්‍රතිචාර දක්වනවද, අන්න ඒ තරමට ඒ ප්‍රමාණයට ඒ කෙනා වර්ධනය වෙලා ක්‍රිස්තුස් වහන්සේ තුළ. ඒක වෙන්නේ වචනය ඉගැන්වීම අහගෙන ඉන්නවා විතරක් නෙමෙයි. ඉගැන්වීම හොඳට ඔළුවට ගන්නවා විතරක් නෙමෙයි. ඒ ඉගැන්වීමේ හරය, මූලික හරය, සාරාංශය අර තියෙන්නේ මිරිකලා ගන්න මොනවාද? ජූස් එක අරගෙන ඒක බීලා ඒක ක්‍රියාත්මක වෙනවා එදිනෙදා ජීවිතේදී, එදිනෙදා අභියෝගවලදී, එදිනෙදා ප්‍රශ්නවලදී ප්‍රතිචාර දක්වන්නේ අන්න ඒකට අනුවයි. අන්න ඒකේන මෙචුව වර්ධනය වෙලා. අන්න එහෙම අය, as many as are mature have this mind, මේ සිත ඇති කරගන්න. If in anything you think otherwise, God will reveal even this to you. ඔබ වෙනස් ආකාරයකින් හිතනවා නම් දෙවියන් වහන්සේම ඔබට ඒක ලිදරව් කරයි. හැබැයි මෙතන පැහැදිලිව කියන මම අවසාන පදේ මෙන්න මෙහෙමයි කියන්නේ. Nevertheless to the degree that we have already attained. අපි කොච්චර දුරක් මේ සම්පූර්ණත්වයේ ඇවිල්ලා තියෙනවද? අපි කොච්චර දුරක් ඇවිල්ලා තියෙනවද? මොකද එක එක්කෙනා එක එක ස්ථානවල ඉන්නේ. සමහර අය ආරම්භ කළා විතරයි, සමහර අය ටික දුරක් ඇවිල්ලා, සමහර අය අන්තිමට කිට්ටු කළා. එක එක්කෙනා එක එක ස්ථානවල ඉන්නේ. මේ ගමනේ, මේ වෝක් එකේ, මේ ගමනේ. අර ෂෝක් ෆිල්ම් එකක් තියෙනවා. මම දන්නේ පුළුවන් නම් අරන් බලන්න ඕගොල්ලෝ. ඉන්ටර්නෙට් එකෙත් මම හිතන්නේ තියෙනවා මේක. පිල්ග්‍රිම්ස් ප්‍රෝග්‍රෙස් කියලා. හරි? පිල්ග්‍රිම්ස් ප්‍රෝග්‍රෙස් කියලා ෆිල්ම් එකක් තියෙනවා. ඒකේ සිංහල හඬ කවපු එකක් මය ගාව තියෙනවා. ඕනනම් කොපීස් ඕනනම් ඉල්ල ගන්න. CD එකක් තියෙනවා මය ගාව. ඒකේ සිංහල හඬ කවපු එක. හරි? හරි ෂෝක්. ඒකේ පෙන්වන මේ කිතුණු වෝක් එක ගැන, කිතුණු ගමන ගැන. හරි, මෙතන කියන්නේ අපි එකිනෙකේ එක එක ස්ථානවල ඉන්නේ. මෙයා කියනවා අපි මොන ස්ථානයේ හිටියත්, අපි කුමන ස්ථානයේ හිටියත්,
කොච්චර දුරක් අපි අල්ලගෙන හිටියත් මෙන්න මේ නීතියට අනුව let us walk by the same rule අපි ඇවිදිමු මේ එක නීතියට මොකද්ද සම්පූර්ණත්වය කරා යන පිණිස අතීතය අමතක කරලා ඉදිරියේ තියෙන දේ අල්ලා ගන්නා පිණිස ඉදිරියට යන්න Let us be of the same mind. Api siyalu dena me ekavu sita athi karagamu. Meka tamai Christus wahansege sita. The mind of Christ. Mena me gamana tamai api yanne. Enisa mehema yana ayata. දෙවියන් වහන්සේ දෙනවා පොරොන්දුවක් මම ඒක කියලා අවසන් කරන්න. දෙක කොරින්ති 6. මේ කතා කරන්නේ ලෝකයට එකතු වෙලා ඉන්න නැත්නම් ලෝකයට එක්ක ජීවත් වෙන කිතුනුවාට තමයි උන්වහන්සේ කතා කරන්නේ. දෙක කොරින්ති 6 වෙනි පරිච්ඡේදයේ 17 වෙනි වගන්තිය සිට එබැවින් නුඹලා ඔවුන් අතරින් පිටතට ඇවිත් වෙන්ව සිටපල්ලා. අපවිත්‍ර දෙයකට අත නොගසා සිටපල්ලායයි ස්වාමින් වහන්සේ කියනසේක. එවිට මම නුඹලා පිළිගෙන නුබලාට පියෙක් වන්නෙමි. නුබලාද මට පුත්‍රයොත් දූවරුත් වන්නහුය. සර්ව පරාක්‍රම වූ ස්වාමින් වහන්සේ කියන සේක. හොඳයි. ස්වාමින් වහන්සේ කියනවා ඔවුන්ගෙන් වෙන්ව එළියට එන්න. අන්න එතකොට මම නුබලව මොකද කරන්නේ? පිළිගන්නවා. මම නුඹලාට පියෙක් වෙනවා මොනා කළොත්ද මේ ලෝක ස්වභාවයෙන් ලෝක ක්‍රමයෙන් එළියට එන්න අද ගොඩාක් උත්සාහ කරනවා ක්‍රිස්තියානි සමාජය ඇතුලේ කිතුනුවාව සමාජගත කරන්න එතකොට වෙන ආගම් අදහන අයයි කිතුනුවයි අතර වෙනසක් නැහැ. ඔක්කොම එක සමානයි. දෙවියන්වස කියන්නේ ඒක සම්පූර්ණ ඔපොසිට් එක. අනිත් පැත්ත මොකද කියන්නේ? Separate yourself. ඒකෙන් අදහස් කරන්නේ මිනිස්සු දෙක තරහ වෙන කතා කරන්න එපා. එහෙම නෙමෙයි මේ කතා කරන්නේ. ඕන් කරන දේවල් වලට එකතු වෙන්න එපා. හැබැයි ඒගොල්ලොත් එක හිතවත්කම තියාගන්න. උන්වහන්සේ අපිව ඇරියේ වෘකයන් අතරට බැටලුව වගේ එනිසා උන්වහන්සේ කියනවා පරවියන් මෙන් අහිංසක වෙන්න සර්පයන් මෙන් ඥානවන්ත වෙන්න අපි සමාජයේ ජීවත් විය යුතුයි ඒ අයට උපකාර කරමින් ඒ අයට ආලෝකයක් වෙමින් හැබැයි ඒ අයගේ දේවල් අපි අරගෙන ඒ අය විදිහට ජීවත් වෙන්න නෙමෙයි. අද ගොඩක් වෙලාවට ලෝකෙ මිනිස්සුයි ක්‍රිස්තියානි අය අතර වෙනසක් නැහැ. නැසිකන වෙන් වෙන්න, සෙපරේට් වෙන් වෙන්න. අනේ විට මම නුඹට පියෙක් වෙනවා. මොකද උන්වහන්සේ කිව්වා නුඹලා ලෝකේ ආලෝකයයි. අපි වෙනස් වුණොත් විතරයි ඒ ආලෝකය අනිත් අයට පේන්නේ. අපේ වෙනස ඒ අය දකින්න ඕනේ. අපේ ආලෝකය ඒ අය දකින්න ඕනේ. ඒ ආලෝකය විහිදවන්න නම් අපි අන්ධකාරයත් එක්ක ඉන්න ඕනේ. හැබැයි අන්ධකාරය අපිව වහගන්න ඉඩ දෙන්න බෑ. ඒ නිසා අපි සම්පූර්ණත්වය කරා යමින් ස්ථිරව සිටමින් අදහිල්ලේ වචන නැත්නම් විශ්වාසවන්ත වූ වචනය තදින් අල්ලාගෙන නිවැරදි ඉගැන්වීම තුල රැඳෙමින්
සාක්ෂිකාරයෝ වෙන්න ඕනේ ලෝකයට කියලා. ආමෙන්. ඒක තමයි කිතුණු ජීවිතේ පරමාර්ථය. අරමුණ. ඕක අපි කරනකොට අපේ ජීවිතයට අවශ්‍ය කරන සියලු දේ කෑම බීම ඉඳුම් මිටුම් බිල් ගෙවන ඒවා අරව මේ ඔක්කොම යේසුස් වහන්සේ පොරොන්දු වුණා අපිට දෙනවා. උන්වහන්සේ කිව්වනම් අනිවාර්යෙන්ම දෙනවා. ඒක නිසා ඒව පස්සේ යන්න එපා, මේක පස්සේ යන්න. අපි ආඥා කරමු. හාලෙලුයා. ස්වාමිනි අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ස්වාමිනි ඔබ වහන්සේ අපිට දුන්න සියලු ආශිර්වාද ගැන, මේ ජීවිතයේ ඔබ වහන්සේ අපිට දුන්නා වූ ඒ මහත්ම ආශිර්වාදය වන ඔබ වහන්සේගේ ස්වරූපයට පරිවර්තනය වීමේ, ගොඩ නැගීමේ වරප්‍රසාදය ගැන ස්වාමිනී අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ස්වාමිනී අපි හිටියේ ඔබ වහන්සේට සම්පූර්ණ විරුද්ධවයි. අපි කාලයක් හිටියේ ඒ පාපිෂ්ඨ ලෝකේ, ඒ අන්‍ය ජාතීන් මෙන් මානසික තෘෂ්ණාවට ඉඩ දෙමින් ඒ ක්‍රියාවන් ඔවුන් එක්ක කරමින් අපි හිටියේ ස්වාමී. නමුත් ඔබ වහන්සේ අපිව ස්වාමිනී අල්ලා ගත්තා. අපි ඔබ වහන්සේව අල්ලා ගත්තා නොවේයි, ඔබ වහන්සේ අපිව අල්ලා ගත්තා ස්වාමී. අපි ඔබ වහන්සේව හොයාගෙන ආව නොවේයි, ඔබ වහන්සේ අපිව හොයාගෙන ආව ස්වාමී. ඒ අපිට තියෙන ආදරය නිසායි ස්වාමිනී. මෙන්න අපි එකිනෙක කෙනා පුත්කලිකව ඔබ වහන්සේ ඉදිරියට ඇවිල්ලා මේ සන්ධ්‍යාවේ අපි කියනවා ස්වාමිනේ, ඔබ වහන්සේ මාව අල්ලාගත්ත කාරණය මම අල්ලා ගන්නා පිණිස මට ඒ උදෙසා උනන්දුවෙන් ගමන් කරන්න මට ශක්තිය දෙන්න, මට උපකාර කරන්න. මගේ ජීවිතයේ මූලික තැන, මූලිකදේ ඔබ වහන්සේ සෙවීම, ඔබ වහන්සේගේ කාරණාවල් සෙවීම, ඔබ වහන්සේගේ ධර්මිෂ්ඨකම සෙවීම කරන්න ස්වාමිනේ. දෙපියනනි, මට ඕනේ ඔබ වහන්සේ වගේ වෙන්න. ස්වාමිනේ අපි කියනවා පවුලතුමා කිව්වා වගේ, පසුගිය දේ අමතක කර අතහැර මා ඉදිරියේ තිබෙන දේ අල්ලා ගන්නා පිණිස මෙනම ඉදිරිය බලා යනවා ස්වාමී. ඔබ වහන්සේම මට ශක්තිය දෙන්න. අපි එකිනෙක කෙනා ඔබ වහන්සේ ස්පර්ශ කරන්න ස්වාමී. අවසානයේ ඔබ වහන්සේගේ ඊමේදී ඔබ වහන්සේ ඉදිරියේ නිදොස්ව හිටගන්න ස්වාමිනී අපිට උපකාර. යේසුස් වහන්සේ කිනා නැගිසිරිම අපි සිරු දෙනවා. සිගේ ශුද්ධ නාමයට ස්තුති කරනවා මේ මොහොත නිසා ස්වාමිනී. ස්වාමිනී වහන්සේගේ බලවත් ක්‍රියාවල් ස්වාමිනී වහන්සේ අපට පෙන්වමින් ස්වාමිනී ඔබ වහන්සේ අප සමග සිටියාට මගේ ස්වාමිනී වහන්සේට අනේක වාරක් ස්තුති කරනවා ස්වාමිනී. මගේ ස්වාමිනී වහන්සේට ඊශ්‍රායල් දේශය ගැන ආඥා කරන මේ මොහොතේදී ස්වාමිනී වහන්සේ තෝරාගත්වා මේ දේශය නිසා වහන්සේට අනේක වාරක් ස්තුති. ස්වාමිනී මේ දේශයේ ස්වාමිනී අපි සියලු දෙනාට ස්වාමිනී ස්වාමිනී මේ අපි සියලු දෙනාට ස්වාමිනී වහන්සේ ආශිර්වාදයේ කොට තබා තිබෙන නිසා ස්තුතිවන්ත වෙනවා. මගේ පියාණනි මුළු ලෝකයටම ස්වාමිනී මේ දේශයේ ආශිර්වාදයේ කර තිබෙන නිසා ස්තුතිවන්ත වෙනවා. පියාණනි ස්වාමිනී සම්පූර්ණයෙන්ම ස්වාමිනී මේ දේශය ඔබ වහන්සේගේ හස්තයට යටත් කරනවා. මගේ පියාණනි ස්වාමිනී පාලකයන්ද සියලු නායකයන්ද ස්වාමිනී සිටිනා සියලු සෙනඟද වහන්සේගේ සුද ස්වාමිනී හස්තයට යටත් කරනවා. ස්වාමිනී බාර කරනවා මගේ පියාණනි වහන්සේ දේශය රකින්නාව දෙවියන් වහන්සේ නිසා ස්තුතිවන්ත වෙනවා. ජේසුණිය වහන්සේ නිදිබර වීමක්වත් නිදා ගැනීමක් නැතුව මේ දේශය ආරක්ෂා කරන්නට පොරොන්දු වුණා. මගේ පියාණන් වහන්සේ නිසා ස්තුතිවන්ත වෙනවා. පියාණනි
ජෙසුනි ඔබහන්සේගේ හස්තර බාර කරනවා මේ සියලු සෙනඟ ගැන ස්වාමිනි දේවපියාණනි ඔබහන්සේ වුන්ට මේ ස්වාමිනි මේ කාලේ ස්වාමිනි උන්ගේ ස්වාමිනි ඇස් ද සිද්ධ විවෘත කරලා ස්වාමිනි ඔබහන්සේගේ ගැළවීම ස්වාමිනි අසන්න ස්වාමිනි ඔබහන්සේගේ ගැළවීම ලබන පිණිස ස්වාමිනි වුන්ට ස්වාමිනි ඔබහන්සේගේ හස්තය ස්වාමිනි ඔබහන්සේ කෙරේ වුන් කෙරේ තබු මෙනවා මගේ පියාණනි ජෙසුනි ආඥා කරනවා මගේ පියාණන් වහන්ස ජේසුනි ඔබහන්සේ උන්ගේ දෑතේ කර්මතුන්ගේ රැකී රක්ෂාවල් ඔබහන්සේ ආශිර්වාද කළ මැනව ඒ වගේම මෙසියානික යුදවරුන් උන් ආරක්ෂා කළ මැනව පියාණනි ඔවුන්ගේ හිඟකම් උන්ගේ අවශ්‍යතාවයන් ස්වාමිනි ඔබහන්සේගේ හස්තයට බාර කරනවා ස්වාමිනි ඔබහන්සේ උන් ස්වාමිනි ආයුධයකට පාවිච්චි කළ මැන යුදව මිනිසයන්ට ස්වාමිනි දේවපියාණනි උන් ඔබහන්සේගේ වචනේ උන් තුලින් ස්වාමිනි සියලු ඊශ්‍රායල් දේශයේ පුරා ස්වාමිනි පතුරුවන්ට ස්වාමිනි ඔබහන්සේ මෙසියස් බව ස්වාමිනි ඔවුන්ට කියා දෙන පිණිස ඔවුන්ව බලවත්සේ පාවිච්චි කරන්න කියලා ආඥා කරනවා ස්වාමිනි ඒ වගේම ස්වාමිනි ඔවුන්ට විරුද්ධව ස්වාමිනි එසවෙන්න සෑම අවයාවුද්යක්ම නිෂ්පල කරන්න කියලා මගේ පියාණනි ඔබහන්සේට කන්නලොවෙන් බාර කරනවා ඒ වගේම ජේසුනි ඔබහන්සේගේ දෑතට බාර කරනවා ඔබහන්සේ කිව්වා ඔබට විරුද්ධව සාධන කිසිදු ආයුධයක් සඵල නොවන්නේ කියලා මගේ පියාණනි ස්වාමිනි ඔබහන්සේගේ පොරොන්දු අපි සිහි කරගන්නවා පියාණනි මේ මොහොතේදී මගේ ස්වාමිනි ඔබහන්සේට ආඥා කරනවා ස්වාමිනි ඔවුන්ට ගැළවීම දෙන්න කියලා පියාණනි ඒ වගේම ස්වාමිනි යෙරුසලම් නගරය ගැන ඔබහන්සේට ආඥා කරනවා ස්වාමිනි ඔබහන්සේ දේශයේ ස්වාමිනි ශුද්ධව තපා තිබෙන නිසා ස්තුතිවන්ත වෙනවා පියාණනි ඔබහන්සේ ඒ දේශය තුළ රජකම් කරන්න යන නිසා ස්තුතිවන්ත වෙනවා පියාණනි ජේසුනි දේශය තුළ ඔබහන්සේගේ සමාදානය නිරතුරුවම ඇති කරන්න කියලා ආඥා කරනවා ස්වාමිනි ඔබහන්සේගේ ශාලොම් සමාදානය දේශය තුළ ස්වාමිනිය නගරය තුළ ඇති කරන්න කියලා ආඥා කරනවා ස්වාමිනි ඒ වගේම මගේ ස්වාමීන් වහන්සේ වහන්සේගේ දයතර බාර කරන අපගේ දේශයේ ශ්‍රී ලංකා දේශය ගැන ස්වාමිනි වහන්සේ අපට දුන්නා මේ දේශය නිසා වහන්සේට අනේක වාරක් ස්තුතිවන්ත වෙනවා ජේසුනි වහන්සේ මේ දේශය වහන්සේගේ හස්තයට යටත් කරනවා පියාණනි ස්වාමිනි වහන්සේ මේ දේශය ගලවන්න කියලා ආඥා කරන තව ඕනෑ කමින් ස්වාමිනි මක් නිසාද ස්වාමිනි ගොයමනම් බොහෝ මෙහි කරුවා සෝපන් දෙනෙක්යි ඔබහන්සේගේ වචනේ ලියා තිබෙනවා මගේ පියාණනි ජේසුනි වහන්සේ පියාණනි මේ ගොයම් කැපීම සඳහා ස්වාමිනි මෙහි කරුවන් යවන්න කියලා මගේ ස්වාමිනි වහන්සේට කන්නලොවෙන් බාර කරනවා පියාණනි ජේසුනි වහන්සේ මේ දේශයේ මුළුල්ල ඉන්න සියලුම ආත්ම ඔබහන් සිදිරි යටත් කරනවා මගේ පියාණනි ජේසුනි වහන්සේගේ ඊම ඉතාමත්ම ආසන්නව තිබෙන බැවින් මගේ පියාණනි ඔබහන්සේව සොයන පිණිස ස්වාමිනි සියලු මිනිසයන්ගේ සිත්ද ඇස්ද විවෘත කරන්න කියලා ස්වාමිනි ඔබහන්සේගේ සුභාරංචිය අසන වචනේ අසන පිණිස ස්වාමිනි ඔවුන්ගේ අන්ධ වී තිබෙන ඇස්ද ස්වාමිනි සිත්ද විවෘත කරලා මගේ පියාණනි ඔබහන්සේව සොයන්නට ඔබහන්සේව දකින්නට සලසන්ද කියලා ආඥා කරනවා ස්වාමිනි දෙවි පියාණනි ඔබහන්සේට ආඥා කරනවා ඔබහන්සේ කැමති නැහැ ස්වාමිනි එක්කෙනෙක්වත් විනාශ වෙනවා දකින්නට මගේ පියාණනි ස්වාමිනි ඔබහන්සේගේ කැමැත්ත නැහැ ස්වාමිනි ඔබහන්සේල් මිනිසයන්ම ස්වාමිනි ගැළවීම වෙන ගලවන්නයි ස්වාමිනි ඒ වගේම මගේ පියාණනි ඔබහන්සේගේ දර්ශනීය ස්වාමිනි සියලු භාෂාවන්ගෙන්ද ගෝත්‍රවලින්ද ස්වාමිනි ගණන් කරන බැරි සංඛ්‍යාවක් ඔබහන්සේගේ සුදු සිංහාසනයේ ඉදිරිපිට සිටීම දැකීමයි මගේ පියාණනි ජේසුනි ඔබහන්සේගේ හස්තයට මේ ශ්‍රී ලංකා දේශය සම්පූර්ණයෙන්ම බාර කරමින් යටත් කරනවා ස්වාමිනි දේශයේන නායකයන් ගැන ඔබහන්සේට සිහි කර ගන්නවා ස්වාමිනි දේවපියාණනි වහන්සේ ඔවුන්ට විශේෂ කොට කතා කළ මෙනෝ පියාණනි ජේසුනි වහන්සේ ඔවුන් කෙරේ බලපාන සියලු අන්ධකාර බලවේගවලින් ඔවුන්ව ගලවන්න කියලා ඔවුන්ව නිදහස් කරන්න කියලා මේ මොහොතේදී ආඥා කරනවා මගේ පියාණනි ඒ වගේම මගේ ස්වාමීන් වහන්සේ මේ මොහොතේදී බාර කරනවා ස්වාමිනි ඔබහන්සේට පුදණ්ඩ ගෙනාවා සියලුම දීමනා ගැන ස්වාමිනි දසයෙන් කොටස් ගැන ස්වාමිනි වහන්සේ බාර කරනවා මගේ පියාණනි ජේසුනි වහන්සේ ක්‍රියා කරන්න කෙනෙක් ආතල ස්වාමිනි වහන්සේ ඔබහන්සේ කිව්වා ස්වාමිනි සතුරු සිතින් දෙන්නාට වහන්සේ ආශිර්වාද කරනවා කියලා මගේ පියාණන් වහන්සේ ඔබහන්සේ ඉදිරි ස්වාමිනි සතුරු සිතින් ගෙනාවා සියල්ලන් අද දවසේ වහන්සේගේ දයතර බාර කරනවා මගේ පියාණනි ස්වාමිනි වහන්සේ කෙනෙක් ආ සමග වහන්සේ සිටිය මැනව වහන්සේ උන් කරන්නා රැකී ආරක්ෂාවල් ආශිර්වාද කළ මැනව ස්වාමිනි වහන්සේ රැකියාව දුන්නේ ස්වාමිනි ව්‍යාපාර දුන්නේ වහන්සේමයි ස්වාමිනි ස්වාමිනි ඒ තුලින් ස්වාමිනි වහන්සේට ගෙනාවව ස්වාමිනි කොටස වහන්සේ පිළිගත මැනව මගේ පියාණනි වහන්සේ උන්ට ආශිර්වාද කළ මැනව ස්වාමිනි උන්ගේ පවුල් වලට ආශිර්වාද කළ මැනව මගේ පියාණනි ඒ වගේම ස්වාමිනි ඉදිරියේදී ස්වාමිනි උන්ගේ රැකී ආරක්ෂාවල් හරියාකාර කරගැනීමට උන්ට අවශ්‍ය කරන නිරෝගීකමත් ශක්තියත් ඔබහන්සේගේ බලයත් දෙන්න කියලා ආඥා කරනවා මගේ ස්වාමිනිය. ස්වාමිනි මේ සෑම දෙයක්ම ඔබහන්සේගේ ශුද්ධ හස්තයට බාර කරමින් කැප කරනවා. යේසුස් වහන්සේගේ ශුද්ධ නාමය නිසා. ආමෙන්. Miracle, yeah, here and tonight.
Adonai Pana Eleka. We are saying like a shalom. We are saying like a shalom. Devi tu mange ashirvadin. Nuba araksha karana sekva. Etu mange swakiya muhunin. Babalava upata karuna kereva. Swami vahanse numba kere osava samada naya nidahas kereva. Evarekika Adonai Veish Mereka. Yair Adonai Pana Eleika Veunika. Yisa Adonai Pana Eleika. We are saying like a shalom. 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 දනව පියු සර්වබලධාරී පියාණන් වහන්සේගේ ප්‍රේමයත් පුත්‍ර වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාවත් සුද්ධාත්මයන් වහන්සේගේ සහභාගීකමත් වහන්සේගේ පැමිණීම දක්වාම ඔබලා සියලු දරාගේ හදවත් තුළ පවතින සේක්වා ආමෙන්.